Hello, welcome to my YouTube channel. Before you look this video, subscribe it, like it, share it, have a comment. Every twice a week, I shall release a video. So don't forget to subscribe and do the bell icon. I shall invite you to look the video from the beginning to the end. You are welcomed. චිත්‍ර සංරචනයේ යටතේ ගොවීන් කියන මාතෘකාව චිත්‍රෙන් නගන්නේ කොහොමද කියලා. අපි බොහොම ලේසි ක්‍රම ශිල්ප පාවිච්චි කරලා භාවිතා කරලා පියවරින් පියවර කොටසින් කොටස මේ චිත්‍රය ගොඩනගන්නේ කොහොමද කියන එක ගැන මේ වීඩියෝවෙන් ඔබට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔබට ආරාධනා කරනවා මුල ඉඳන් අග දක්වා මේ වීඩියෝ නරඹලා ඒ වගේම නිර්මාණයක් ඔබටත් කරන්න කියලා. මාතෘකාව තමයි ගොවීන්. කුඹුරක වැඩ කරන ගොවීන්. එතකොට කුඹුරක දර්ශනයක් ඇඳීම අත්‍යවශ්‍යයි. පසුබිම් දර්ශනය කුඹුරක් වෙන්න ඕන විශේෂයෙන්ම. ඊට පස්සේ ගොවීන් 4-5 දෙනෙක් මිනිස් රූප 4-5ක්වත් අපි චිත්‍රයට ගොනු කිරීම වැදගත්. මේක විභාගය සඳහා අඳින්න නිසා ගොනුවක් විදියට අඳින්න ඕන සංරචනයේදී. ඊට පස්සේ මේකේ ඉරියව් කිහිපයක් වෙන්න ඕන. එක ගොවියෙක් මහන්සි අරින දර්ශනයක් වෙන්න පුළුවන්. තව කෙනෙක් කුඹුර කොටනවා වගේ දේවල්. තවත් මිනිස් රූප කිහිපයක් එහා මෙහා කරලා වගේ දේවල් අපිට අඳින්න පුළුවන්. උදැල්ල භාවිතා කරන විදිහ ඒ වගේ දේවල් අපිට මේ තුල අඳින්න පුළුවන්. ඉතින් ඒ සඳහා අපි කටු සටහනක් පාවිච්චි කරනවා. ඔබ බලන්න මේ කටු සටහන අපි අඳින්නේ කොහොමද කියලා. මේ කටු සටහන අනුසාරයෙන් අපිට පුළුවන් ප්‍රධාන දල සටහන අඳින්න. අපි කටු සටහන් සඳහා වැඩිපුර කාලයක් යොදවන්නේ නැහැ. කටු සටහනට අදාළ ඉරියව් ටික මේ විදිහට ආයුත්තේ කියන දේ අනුව මෙහෙම අඳින එකයි අපි සිදු කරන්නේ. දල අදහසක් ඇතුව දල සටහන ඇඳීම පහසු වෙන්න තමයි කටු සටහන අපි යොදාගන්නේ. එතකොට කටු සටහන ඇඳහම ඒ අනුව අපිට පුළුවන් දල සටහන මේ විදිහට මින් එහා පියවර විදිහට අඳින්න. ඉතින් ඔබත් කටු සටහන පාවිච්චි කිරීම හුඟක් වැදගත්. අපි දැන් රූප ටික ඇඳලා මිනිස් රූප ටික ඇඳලා ඊට පස්සේ පසුබිම මේ විදිහට බෙදාගෙන ඔන්න අවශ්‍ය නම් ගහක් වගේ දෙයක් යටින් කුඹුර ඒ වගේ ටික අපි කටු සටහන ඇඳා. දැන් කටු සටහන අනුව දල සටහන මේ විදිහටයි අපි අඳින්නේ. ඒ විදිහට ඉස්සෙල්ලාම අපි රේඛා ඉරියව් ටික රේඛාවකින් ඒ වගේ සටහන් කරනවා. ඊට පස්සේ මෙහි ප්‍රමාණ අපි සටහන් කරනවා. ඊට පස්සේ අපි මෙහි මූලික හැඩ ටික මෙන්න මේ විදිහට හැම එකම මූලික ප්‍රමාණ මේ විදිහට සටහන් කරලා මූලික හැඩ ටික ඊට පස්සේ අපිට මේ විදිහට අඳින්න පුළුවනි. විශේෂයෙන්ම ඉරියව් ඇඳීම වැදගත්. කුඹුරක් කොටන උදැල්ලෙන් කොටන මිනිස්සෙක් ඊට මෙහෙන් ඉන්නේ නිකන් ගිමන් හරින මිනිස්සෙක් වගේ කෙනෙක්, ගමරාල කෙනෙක්. ඒ වගේ අපිට අදහස ඉස්මතු වෙන විදියට අඳින්න පුළුවන්. තවත් පැත්තකින් ඉඳලා මේ විදිහට කුඹුර කොටන තවත් ගොවියෙක් අපිට මේ විදිහට අඳින්න පුළුවන්. ඔබ බලන්න උදැල්ල ඒ වගේම කකුල් දෙක අත් දෙක ඒ අල්ලන් ඉන්න හැටි ඒ ඉරියව්ව අති වැදගත්. ඔන්න පැත්තට ඉන්න කෙනාට පස්සේ පිටිපස්සට හෝ යම් තරමක් පිටිපස්සට සහ පැත්තෙන් වගේ චුට්ටක් පැත්තට හැරිලා වගේ පොඩ්ඩක් විතර උදැල්ල උස්සලා කොටන ඉරියව්වක් තමයි ඒ. ඊට එහෙන් ඉන්න ගොවි මහතෙක්. ඔන්න ඒ වගේම පිටිපස්සේ හැරිලා ඉන්න තවත් රූපයක් අපිට මෙහෙන් අඳින්න පුළුවන්. මේක එක ගොනුවටයි තියෙන්නේ. ඒ හිස්තැන් වලට අපිට පුළුවන් තවත් රූප දෙක තුනක් පසුබිමෙන් වගේ යොදන්න. ඊට පස්සේ ගහ තලයේ බෙදීම කියන්නේ පසුබිම බෙදා හැරීම වගේ දේවල්, බෙදා ගැනීම වගේ දේවල් අපිට දකින්න පුළුවන්. ඔන්න ඊට පස්සේ අපි මෙහි මූලික හැඩ ගියාට පස්සේ ටික සංකීර්ණ හැඩ, සියුම් හැඩ වගේ දේවල් අපි මේ විදියට අඳිනවා. ඔබ බලන්න මෙන්න මේ විදිහට ඕනනම් පැන්සලෙන් ඇඳලා වර්ණ කිරීම කරන්නත් පුළුවන්. නැත්නම් මේ විදිහට කළු පෑනකින් ඇඳලා වර්ණ කිරීමත් අපිට කරන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබට කළු පෑනකින් ඇඳලා දක්වන්නේ වඩා හොඳින් ඔබට දකින්න ඕන නිසා. ඉතින් මේ විදිහටත් මේ චිත්‍රය නිම කරන්න පුළුවන්. ඒකේ වරදක් නැහැ. ක්‍රම ගොඩක් තියෙනවා. ඔබ පහසු ක්‍රමයක් අනුගමනය කළ හැකි. ඔබ බලන්න අතත් එක්ක ගිමන් හරින හැටි බොහොම තාත්විකව ඒ රූපය මේ විදිහට ඇඳලා තියෙනවා.
ඊට පස්සේ බිම බලාගෙන බලන්න මූණ බිමට හරවාගෙන සිටින්නේ. ඔන්න අතින් උදැල්ල අල්ලන හැටි බලන්න. ඊළඟ අතින් උදැල්ල මිට ඔන්න ඔය වගේ මිට හරි කෙලින් එනවා. උදැල්ල පොළොව මත පතිත වෙන තැන මඩ වගේ නිසා අර වතුර ගතියට වගේ එහෙම අපි ඒ රේඛාව දාලා ඔන්න කකුල් දෙක ඊට පස්සේ එක කකුලක් පිටිපස්සට නැමිච්ච ආකාරය එකක් ඉදිරියට තියෙන ආකාරය පොඩි ගැම්මක් වගේ ගන්න ආකාරයක් එහි දක්නට ලැබෙනවා. ඔන්න පැත්තට සිටින රූපය. මේ රූපේ ටිකක් පිටිපස්සට වගේ අපිට පේන්නේ. පැත්තට කිව්වට පිටිපස්සට වගේ පිට කොන්දත් එක්කම උදැල්ල මේ විදිහට අපිට අඳින්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට සරමක් වගේ ඇඳගෙන ඉන්නේ. කකුල් දෙක මේ විදිහට අපි දාන කකුල් දෙක එක තැන නෙමෙයි තියෙන්නේ. බලන්න බොහොම තාත්වික විදිහට ඒ ඉරියව් අපිට දකින්න පුළුවන්. ඊට පස්සේ පිටිපස්සට හැරිලා ඉන්න උදැල්ල උඩට උසවාගෙන සිටින ගොවි මහත්තයෙක්. අත පේන්නේ එක අතයි පේන්නේ. ඔන්න උදැල්ලේ එහා පැත්ත මේ විදිහට අපිට දක්නට ලැබෙනවා. ඉතින් මෙන්න මෙහෙම අපිට ඒ දේ අඳින්න පුළුවන්. උදැල්ල උඩට උසවාගෙන සිටින ආකාරයකට විශේෂම කොටනකොට ඒ විදිහට පේන්න තියෙනවා. ඊට එහා තියෙන අනිකුත් පසුබිමට වගේ තියෙන ගොවීන්ගේ රූප මිනිස් රූප කීපයක් අපිට එහයින් අඳින්න පුළුවන්. පිටිපස්ස වගේ හැරිලා ඉන්න විදිහට අඳිනීම එක බොහෝ අයට ලේසි වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි ළඟපාත තියෙන කුඹුරේ ඉදිරිපස ඉදිරිබිම ඒ වගේ පිටිපස්සෙන් පසුබිමෙන් තියෙන ගහ වගේ පසුබිමින් තියෙන තල දර්ශන ටික මේ විදිහට පැන්සලේ රේඛා වලින් සටහන් කරපු ඒ ටික අපි මෙන්න මේ විදිහට ලකුණු කිරීම සිදු කරනවා. මෙන්න මේ විදිහට ලකුණු කරාට පස්සේ අපිට පුළුවන් පහසුයි වර්ණ කරන්න. ඉතින් අනවශ්‍ය රේඛා මේ විදිහට මකලා දාලා මෙන්න මේ විදිහට අපි වර්ණ කරන්න ගන්නවා. මුලින්ම මිනිස්සු පාට කරන්නත් පුළුවන් නැත්නම් පසුබිම් පාට කරලා අවසානයේදී මිනිස්සු පාට කරන්නත් පුළුවන්. ඒ ක්‍රම දෙකම අපිට භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී අපි විශේෂයෙන්ම මිනිස් රූප වලට කලින් පසුබිම වර්ණ කිරීම කියන ක්‍රම ශිල්පය භාවිතා කරනවා. ඉතින් ඔබට නිදහස තියෙනවා මේ ක්‍රම ශිල්ප දෙකින් ඔබ කැමති දෙයක් භාවිතා කරන්න. ඉතින් ඔබ අත්හදා බලන්න වඩා පහසු කොහොමද කියලා. එතකොට ඔබට ලේසිම දේ තෝරාගත හැකි වේවි. ඊට පස්සේ කුඹුරට අපි විශේෂයෙන්ම මේ yellow ochre වගේ වර්ණයක් පැස්ටල් එක ලා සහ තද වෙන්න එහයින් තියෙන නියර පොඩ්ඩක් අත තද කරලා අත බුරුල් කරලා ගෑවහම ඒ වර්ණය උනත් ප්‍රභේද කීපයක් මතු කර ගන්න පුළුවන්. ඈතින් තියෙන නියර ඊට පස්සේ ළඟ වර්ණ පර්යාලෝකණය අනුව ළඟට තද පාට වගේ දේවල් යොදාන දුඹුරු පාට, ලා දුඹුරු පාට සහ තද දුඹුරු පාට යම් යම් තැන් වලට ඒ හැඩතල මතුවෙන විදිහට කොටස් වලට යොදා ගනිමින් මෙන්න මේ විදිහට වර්ණ පර්යාලෝකණයක් හුවා දක්වමින් අපිට පුළුවන් වර්ණ කරන්න. ගහේ තියෙන එළිය අඳුර ගතිය ඒ වගේ දේවල් ඊට පස්සේ උදැල්ල වගේ දේවල් උදළු මිටවල් ටික මෙන්න මේ විදිහට අපිට පුළුවන් ලකුණු කරන්න. ඊට පස්සේ තද වර්ණයෙන් නම් අපි ලකුණු කළේ ඒකේ ලා වර්ණේන විදිහට පොඩ්ඩක් ලා පාටත් අපිට ගන්න පුළුවන්. සුදු පාට කියන වර්ණයත් අලු පාට කියන වර්ණයත් අපිට අවශ්‍ය තැන්වලදී යොදන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ අපි මිනිස් රූප ටික පාට කරන්න හදන්නේ එළිය අඳුර එන විදිහට. එක පැත්තකින් එළියනකොට අනිත් පැත්තට අඳුර වැටිය යුතුයි. සෑම මිනිස් රූප එකමත් සෑම අංගයකමත් ඒ දේ දකින්නට ලැබෙන්න ඕන. නිවැරදි විදිහට එළිය අඳුර යොදන්නේ මෙන්න මේ විදිහට. ක්‍රීම් පාට වගේ දෙයක්, අලු පාට, ලා දුඹුරු, තද දුඹුරු වගේ වර්ණ අපිට මිනිස් රූප සඳහා යොදාගත හැකියි. ඉතින් එහි ප්‍රභේද අඩු වැඩි විදිහට වර්ණයේ අඩු වැඩි වෙන විදිහට පැස්ටල් එක උනත් පාවිච්චි කරන්න. ඔන්න මේ විදිහට අපිට පුළුවන් ඔය බලන්න
ලා වර්ණයෙන් පස්සේ මධ්‍ය වර්ණය සහ තද වර්ණය කියන දේ අපි යොදා ගන්න හැටි. ඉතින් ඔබට පුළුවන් එක එක මිනිස් රූප පාට නොකර ඒ සමස්තයේම ඉන්න මිනිස්සුන්ගේ ඒ ක්‍රීම් පාට හෝ ලා පාට ගන්නවා නම් ඒ විදිහට ගාලා පස්සේ ඊළඟ වර්ණ යොදාගෙන ඉවරලා ඒ වගේ ක්‍රම ශිල්පයකටත් ඔබට යා හැකි. එහෙම නැත්නම් භාවිත කරන්න පුළුවන්. පැස්ටල් වලින් බොහෝ වර්ණ ප්‍රභේද මතු කර ගැනීම අමාරුයි. හදා ගැනීම අමාරුයි. තියෙන වර්ණය තමයි අත දුර්වල කරලා තද කරලා සහ තවත් වර්ණයක් සමග යම් තරමක මිශ්‍ර වීමක් සහිතව අපි යොදන්නේ. නමුත් දියසායම් වගේ මාධ්‍යයකින් පෝස්ටර් කලර් වගේ දෙයකින් එහෙම නැත්නම් තෙල් සායම් ඇක්‍රලික් වගේ මාධ්‍යයකින් ඊට වඩා වර්ණ ප්‍රභේදයන් අපිට මතු කරගත හැකියි. ඉතින් ඔබ බලන්න මේ විදියට මේ දේ මතු කරන්න පුළුවන්. ඊට පස්සේ තද වර්ණයෙන් හිසකේ තද දුඹුරු සහ නිල් පාට වගේ දේ යොදාගෙන අපිට මතු කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ වර්ණයකිනුත් චිත්‍රයක් සංරචන චිත්‍රයක් නිර්මාණය කරන්න පුළුවන් බව සිතට ගන්න. ඉතින් අවශ්‍ය තැන්වලදී ෆයිනල් ටච් අප් එක විදිහට තද වර්ණය සහ ලා වර්ණය රූප මතු කිරීම වගේ දේවල් අපිට ඉතා හොඳින් සිදු කළ හැකියි. ඔබ බලන්න එතකොට ඇඳුම පාට කරනකොටත් ඒ වගේම අර 3D ගතිය එන විදිහට ඇඳුම වෙනම කොටසක් නොවන විදිහට චිත්‍රයේම කොටසක් විදිහට අපිට මේ මිනිස්සු වලට යොදාගත්තු ඒ ත්‍රිමාන ගති ලක්ෂණේ ඇඳුමටත් ආයුත් සාරමක් ඊට පස්සේ අමුඩේ ඇඳන් ඉන්න විදිහ ඒ සියලුම දේ මෙහි අපිට දක්නට ලැබෙනවා. ඉතින් තවත් මතු නොවන කොටස් ෆයිනල් ටච් අප් එක විදිහට රේඛාව වගේ දේවල් වර්ණ පදාස වගේ දේවල් මතු නොවන තැනට විවිධ වර්ණ වගේ දේවල් අපිට යොදාගත හැකියි. ලා සහ තද වර්ණ කියන ඒ දෙකම අපිට යම් යම් හැඩතල මතු කර ගැනීම සඳහා යොදාගත හැකියි. ඉතින් පාවිච්චි කරන අන්දම භාවිතා කරන අන්දම ඔබ මනා ලෙස අනුගමනය කළ යුතුයි. ඒ වගේම ඔබ අත්හදා බැලිය යුතුයි. ඔබ බලන්න මෙන්න මේ වගේ වර්ණ වලිනුත් වර්ණ කළ හැකියි. ඊට පස්සේ අර කුඹුරේ පසුබිමේ සහ පරිසරයේ තියෙන ගති ලක්ෂණ අර ඉපැනැල්ල වගේ දේවල් අපිට එහෙම ලකුණු කරන්න පුළුවන්. එතකොට එහි ස්වභාවිකත්වය සහ තාත්වික බව මනාව ඉස්මතු වෙනවා. ඉතින් ඔබ බලන්න ඉතාමත් හොඳ සංරචන චිත්‍රයක් ගොවීන් කියන මාතෘකාව යටතේ ඔබට දක්නට ලැබෙනවා. ඉතින් ඔබටත් පුළුවන් මෙම වීඩියෝව බලලා මේ වගේම හොඳ නිර්මාණයක් සිදු කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔබ කමෙන්ට් කරලා ෂෙයා කරලා ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මින් එහාට කරන සෑම වීඩියෝ එකක්ම ඔබ ළඟට ගෙන්වා ගන්න පුළුවන්. ඔබ සැමටම ස්තුතියි. ආයුබෝවන්.